අකුණු සැර වලින් ඕගොල්ලන්ගේ විදුලි උපකරණ ආරක්ෂා කරගන්නේ කොහොමද? මේ සඳහා තියෙන හොඳම විකල්පය මොකක්ද කියන එක තමයි අද අපි කතා කරන්න යන්නේ. අකුණු සැර වලින් ඕගොල්ලන්ගේ විදුලි උපකරණ ආරක්ෂා කරගන්න හොඳම අකුණු ආරක්ෂක උපකරණයක් ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් මේක 100%ම ලංකාවේ නිෂ්පාදනයක්. මේ උපකරණය ඕගොල්ලන්ගේ ගෙදර තියෙනවා කියන්නේ ඕගොල්ලන්ගේ ගෙදර විදුලි උපකරණ අකුණු සැර වලින් ඕගොල්ලන්ට ඉතාමත් පහසුවෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. හැබැයි ගොඩක් දෙනා කියන දෙයක් තමයි අකුණු සැර තියෙන වෙලාවල් වලදී විදුලි උපකරණ ටික විසන්ධි කරාම ප්‍රශ්නේ ඉවරයිනේ කියන එක. ඉතින් හැබැයි ඒක ඇත්තම ප්‍රශ්නෙට හරි විසඳුමක් නෙමෙයි. මොකද හේතුව අකුණු සැර පවතින වෙලාවල් වලදී ඕගොල්ලන් තද නිින්දක හිටියොත් එහෙම නැත්නම් ඕගොල්ලන් ඒ වෙලාවේ ගෙදර නොසිටියොත් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ විදුලි උපකරණ ආරක්ෂා කරගන්න බැරි වෙනවා. දැන් උදාහරණයක් විදිහට තද නිින්දක ඉන්න වෙලාවල්දී ඕගොල්ලන් ගෙදර ෆෑන් එක ගොඩක් වෙලාවට වැඩ කරනවා. ෆ්‍රිජ් එක වැඩ කරනවා. ඒ වගේම ගෙදර CCTV කැමරා සිස්ටම් එකක් තිබ්බොත් ඒකත් ක්‍රියාත්මකව තියෙනවා. එතකොට ඕගොල්ලන් අකුණු සැර ඇති වෙන බව නොදැන සිටියොත් මේ උපකරණ අකුණු සැර වලින් ආරක්ෂා කරගන්න ඕගොල්ලන්ට බැරි වෙනවා. අන්න ඒක තමයි මෙතන තියෙන ගැටලුව. ඉතින් මේකට තියෙන හොඳම විසඳුමක් තමයි අකුණු ආරක්ෂක උපකරණයක් භාවිතා කරන එක. එතකොට ඒකට හොඳම විකල්පය විදිහට මේ ලංකාවේ හදපු ලයිට්නින් ගාඩ් එක අපිට හඳුන්වා දෙන්න පුළුවන්. මේක ඇත්තටම හොඳම උපකරණයක්. මේ උපකරණේ තියෙනවා නම් ඔයගොල්ලන්ගේ ගෙදර විදුලි උපකරණ අකුණු සැර වලින් ඔයගොල්ලන්ට ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ උපකරණේ තියෙන 13 ampere plug එක ඔයගොල්ලන්ගේ සාමාන්‍ය plug point එකට plug කරලා මේ උපකරණේ තියෙන plug point එකට ඔයගොල්ලන්ගේ අදාළ විදුලි උපකරණය සම්බන්ධ කරන එක විතරයි. දැන් අපි ෆෑන් එකක් කියලා හිතමු. ඒතර ෆෑන් එකේ plug එක මේකට සම්බන්ධ කරලා ෆෑන් එක on කරලා තියන්න තියෙන්නේ. එච්චරයි කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ගේ විදුලි උපකරණ ටික මේකෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක්ම ප්‍රයෝජනයි. ගෙදර CCTV කැමරා සිස්ටම් එකක් තියෙනවා නම් ඒ වගේ එකකට ඊට පස්සේ ෆෑන්ස් වලට, ෆ්‍රිජර්ස් වලට, ඒ වගේම කම්පියුටර්ස් වලට, සර්වර්ස් වලට. මොකද සාමාන්‍ය කැමරා සිස්ටම් එකක්, සර්වර් එකක් ගොඩක් වෙලාවල් වලදී අපි අකුණු සැර පවතින වෙලාවල් වලදීත් ගලවන්න විදියක් නැහැ. මොකද කැමරා සිස්ටම් එක ගැලෙව්වොත් අපිට එතන ආරක්ෂාවක් නැති වෙනවා. සර්වර් එක ඔෆ් කරොත් එතන වෙනම ගැටලුවක් ඇති වෙනවා. ඉතින් ඒ වගේ ස්ථාන වලට මේක ගොඩක්ම ප්‍රයෝජනයි. සර්වර්ස් වලට, කැමරා සිස්ටම්ස් වලට. ඊට අමතරව මේක ගෙදර තියෙන ඕනම විදුලි උපකරණයකට සම්බන්ධ කරන්න පුළුවන්. ගෙදර තියෙන TV, Wi-Fi systems, routers, ඒ වගේම cassette recorders, ඒ වගේම ගෙදර තියෙන ඕනම එකක් computers, ඒ ඕනම එකකට මේ උපකරණය ඉතාමත් සාර්ථකව භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේ උපකරණය සම්බන්ධ කරලා තියෙනවා කියන්නේ අකුණු සැර පවතින වෙලාවල් වලදීත් ඒ උපකරණය ඔයගලන්ට ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේකට අවුරුද්දක වොරන්ටි එකක් හම්බ වෙනවා. මේක ලංකාවේ නිෂ්පාදනයක්, උසස්ම තත්ත්වයේ නිෂ්පාදනයක්. ඒක නිසා මේක ඕනම කෙනෙකුට ඉතාමත්ම සාර්ථකව භාවිතා කරන්න පුළුවන්.